හයි, මම හෂිනි ඩිල්ෂානි රෙක්ස්ටර්, සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරයේ ප්‍රධාන විධායක නිලධාරිනිය. පොඩි කාලේ ඉඳලම අභියෝග ජය ගන්න, අලුත් අලුත් නිර්මාණ කරන්න මගේ ඇතුලේ තිබ්බේ අමුතු ආසාවක්. මම හිතනවා හම්බන්තොට වගේ කුඩා ගමකින් ආපු පුංචි ගෑනු ළමයෙක් පටන් ගත්ත ගමන අද මේ වෙනකොට සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරය විදියට දැවැන්ත නිර්මාණයක් විදියට මුළු ලංකාව පුරාම ව්‍යාප්ත වෙමින් ඉතා ශීඝ්‍ර දියුණුවක් සමග ඔයාලා දකින්න ලැබෙනවා සහ ඒ සම්බන්ධව මම නිහතමානීව සතුටු වෙනවා. කුඩා කාලේ ඉඳලම අරමුණකට ගමන් කරපු මට හැම වෙලේම ඕන වුණා හැමෝටම වඩා වෙනස් වැඩක් කරන්න. මගේ ඔළුවේ පොඩි කාලේ ඉඳන් තිබ්බේ කොහොමද මම සිග්නිෆිකන්ට් කැරක්ටර් එකක් වෙන්නේ කියලා. මගේ ගමන ගොඩක්ම අසීරු ගමනක් බව මට ඒ කාලෙම තේරුණත් මං කවදාවත් ඒ ගමන නැවැත්තුවේ නෑ. මම ස්තුතිවන්ත වෙන්න ඕනේ මගේ පියාට. මුළු සමාජයක්ම නතර වෙන්න කියද්දි මගේ පියා මාත් සමග ඉඳලා මට ඒ කරපු උදව්වට සහ මට කරපු දිරිගැන්වීමට. පුංචි තැනකින් ව්‍යාපාර අලෙවිකරණය පටන් ගත්ත මම වසර 10කට වඩා වැඩි කාලයක් ලංකාවේ තියෙන දැවැන්ත සමාගම් සමග එකතු වෙලා වැඩ කරන ගමන් මගේ දැනුම සහ මගේ ආකල්ප සහ අවශ්‍ය හැකියාව මං ගොඩනගා ගත්තේ මගේ මේ අරමුණ කරා මම යනවා කියන හැඟීමත් එක්ක, ඒ විශිෂ්ට අරමුණත් එක්ක. ඉතින් මම පටන් ගත්තා මගේ ගමන යන්න. මගේ ගමනේදී මම ඉස්සෙල්ලාම හදාගත්ත දේ තමයි මට ඕන කරා මට මාව ඩ්‍රයිව් කරන්න පුළුවන් ස්ට්‍රෝං ගෝල් එකක්. ඉතින් මට හම්බුණා ලංකාවේ වගේම ලෝකේ විශාල ඉල්ලුමක් තියෙන වැනිලා ශාකය. වැනිලා කියන්නේ ලංකාවෙන් විතරක් නෙමෙයි, අපි මුළු ලෝකෙම කට්ටිය එකතු වෙලා වවලත් අපිට තවත් නිෂ්පාදන බිහි කරන්න පුළුවන් තරම් ඉතාමත් දැවැන්ත අමුද්‍රව්‍යයක්. මේකෙන් කරන්න පුළුවන් නිෂ්පාදන සහ අලුත් නිර්මාණ බොහෝමයි. මගේ අරමුණ ලෝක වෙළඳ පොළ තුළ වැනිලා වෙනුවෙන් විශාල පෙරළියක් කරන්න. ලංකාව වැනිලා වලින් මුළු ලෝකෙම අඳුරන රටක් බවට පත් කරන එක මගේ එක අරමුණක්. ඒ වගේම මේ අරමුණ සඳහා මම යන ගමනේදී මම දන්නවා මට තනියම යන්න මදි ශක්තිය, මට ඔබේ ශක්තියත් අවශ්‍යයි. ලෝක වෙළඳපොළට සිග්නිෆිකන්ට් කැරක්ටර් එකක්. එහෙම නැත්නම් ලෝක වෙළඳපොළ තුළ නුඹ අඳුනාගත්ත චරිතයක් බවට පත් කරන්න නම් අපි මුලින්ම ලෝක වෙළඳපොළ තුළ පෙරළියක් කර හැකි නිෂ්පාදන ක්‍රියාවලියක් තෝරාගත යුතුයි. ඉතින් වැනිලා තෝරාගත්ත මම දැන් ඒ අරමුණ වෙනුවෙන් ඔබත් සමග ඒ කරා ගමන් කරනවා. වැනිලා නිෂ්පාදනය අඛණ්ඩව ලෝක වෙළඳපොළට ලබා දීමට අපට සිද්ධ වෙනවා. විශාල වශයෙන් පිරිවැයක් දැරීමටත් විශාල වශයෙන් පරිශ්‍රමයක් දරන්න අපිට මෙහිදී සිද්ධ වෙනවා. මේ දායකත්වය දක්වන්න මම ඔබට ආරාධනා කරනවා. තනිව එක පුද්ගලයෙක් ලෙස යන ගමනට ඔබ සියලු දෙනාටම මම ආරාධනා කරනවා එන්න මමත් එක්ක අත්වැල් බැඳගන්න, අප හා එකතු වෙන්න, අපිට ශක්තියක් වෙන්න ශ්‍රී ලංකාවේ වැනිලා ලෝකෙට අරන් ගිහිල්ලා දේශීය ආදායමට ශක්තිමත් දෙයක් කිරීමට. ලෝක වෙළඳපොළට වැනිලා සමග යන මේ ගමනේදී අපට හමු වෙන බාධක සහ අපට අවශ්‍ය වෙන කුසලතා, අපිට අවශ්‍ය වෙන දැනුම, මේ සියලු දෙයක් සඳහාම අපිට ඔබේ උදව් අවශ්‍යයි. ඉතින් මම ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙන්න. අපි හැම දෙනාම එකතු වෙලා සතුටින් සාර්ථකව යන මේ ගමනේ දායකත්වය ඔබත් දක්වන්න. ආයතනයක් විදිහට ගත්තොත් අපි වග වෙනවා, අපි වග කියනවා ඔබ අප වෙනුවෙන් යොදන ඔබගේ ශ්‍රමයට සහ මුදලට. ඔබ අප වෙනුවෙන් තබන ලද බලාපොරොත්තු වෙනුවෙනුත් අපි වගකීමක් දරනවා. හේතුව තමයි අපි විශ්වාස කරලා අපිට ඒ ඔබ ලබා දෙන සහයෝගය අපිට ඉතාමත් වටිනවා. ඒ නිසා සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරයේ අපි බැඳී සිටිනවා ඔබ අප කෙරෙහි තබන ලද ඒ විශ්වාසය එලෙසින්ම රකින්නට. සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරයේ අප ඔබ වෙනුවෙන් විවිධ සේවා රැසක් සූදානම් කරලා තියෙනවා. ඉතින් ඔබේ නිවසටම ඇවිල්ලා ඔබට උදව් කරන්නට, ඔබට සහාය වන්නට සහ ඔබගේ හැකියාව අප ආයතනයේ දියුණුව, ඔබගේ දියුණුව වෙනුවෙන් යොදා ගන්නට ලංකාව පුරා ඉතා දක්ෂ කාර්යක්ෂම සේවක මඩුල්ලක් ඔබ වෙනුවෙන් අප වෙන් කර තිබෙනවා. ඉතින් මං ඔබගෙන් ආදරයෙන් ඉල්ලනවා අපගේ සේවක මඩුල්ල ඔබ ළඟට පැමිණිලා ලබා දෙන ඒ සේවාව අවබෝධයෙන් ලබාගෙන නිවැරදි තීරණයක් සමග අපිත් එක්ක එකතු වෙන්න කියලා.. සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරය, Serendib green plantation, Serendib travels and tours, Serendib property development විදියට ඔබට ආයතන තුනක් වශයෙන් දැනට දැක ගන්නට පුළුවන්. මෙහිදී ඔබට තවත් වටිනා සේවාවක් ලබා දීමට ලංකාවේ මෙතෙක් කාලයක් නොතිබුණු ගණයේ විශිෂ්ට සේවාවක් ඔබට ලබා දීමට අපේ සෙරන්ඩිප් ට්‍රැවල්ස් ඇන්ඩ් ටුවර්ස් ආයතනය බලාපොරොත්තු වෙන් සිටිනවා සහ ඔවුන් සූදානම්ව සිටිනවා ඔබට ඒ සේවාව ලබා දීමට. ඒ වගේම සෙරන්ඩිප් ට්‍රැවල්ස් සහ ටුවර්ස් ආයතනය මගින් අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකාවේ සංචාරක හා සත්කාරක සේවාව අගය වැඩි කරන්නටත්, ඒ වගේම සර්විස් ක්වොලිටි එක අප් කරන්න. මේ සියලුම දේවල් සඳහා අපිට ශක්තියක් ධෛර්යයක් වෙන්න, අපිත් එක්ක එකතු වෙන්න, අපේ සේවාවන් වැඩි වැඩියෙන් ලබා ගන්න කියලා මම ඔබට ඉතාමත් ආදරයෙන් නැවත වතාවක් ඉල්ලනවා. වසර 10ක් මුළුල්ලේ මං මේ ආපු ගමනට මට සහයෝගය දීපු මාත් සමග සමාන ක්ෂේත්‍රවල වැඩ කරපු සියලුම සහෝදර සහෝදරියන්ට මම අවස්ථාවක් කරගන්නවා ස්තුතිවන්ත වෙන්න. ඒ එදා මා කෙරෙහි තැබූ විශ්වාසය අදත් තබමින් අදත් මට ඒ වගේම උදව් කරමින් මේ ගමනට නැවතත් මට ශක්තියක් වෙන්න, මට ධෛර්යයක් වෙන්න, එදා ඔබ මා කෙරෙහි තැබූ විශ්වාසය අදත් මා කෙරෙහි තබා මට නැවතත් මේ ගමන යන්න මට සාර්ථක පිහිටුවහලක් වෙන්න කියලා. ඒ වෙනකොටත් අපිත් එක්ක සම්බන්ධ වුණු, අනාගතයේදී අපිත් එක්ක සම්බන්ධ වෙන්න ලෑස්ති වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම සෙරන්ඩිප් සමූහ ව්‍යාපාරයේ අපි සූදානම් වෙලා ඉන්නවා සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් තුළින් එදිනෙදා අප්ඩේට්ස් ඔබට ලබා දෙන්න. ඉතින් මම ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා අපිව දන්න අඳුනන අපිව නොදන්න ඔබ සියලු දෙනාම එන්න අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, day to day සියලුම අප්ඩේට් එසැනින් අරගෙන අපිත් එක්ක තවත් ක්‍රියාකාරී විදිහට එකතු වෙලා මේ සාර්ථක ගමනේ සාර්ථක හවුල්කරුවෙක් වෙන්න කියලා ඔබ සියලු දෙනාටම මං ආදරෙන් ආරාධනා කරනවා. YouTube වලින් විතරක් නෙමෙයි, දැන් ඔබට අවස්ථාව තියෙනවා අපිත් සමග එකතු වෙන්න Facebook, Twitter සහ Instagram තුලින්. ඉතින් මං ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා එන්න එකතු වෙන්න අපේ Instagram, YouTube, Facebook මේ හැම account එකකින්ම ඔබට දැක ගන්න පුළුවන් අපේ යවත් කාලීන වෙච්ච තොරතුරු. අපිත් එක්ක එකතු වෙලා දැනුවත් වෙන්න ඔබට කොහොමද අපිත් සමග එකතු වෙලා මේ සාර්ථක ගමනේ හවුල්කාරයෙක් වෙන්න පුළුවන් කියලා. මම ආදරයෙන් ආරාධනා කරනවා අප ගැන දන්න නොදන්න ඔබ සියලු දෙනාටම මේ කෘෂිකාර්මික විප්ලවය කරා අපි යන ගමනට මේ ලංකාවේ වැනිලා ලෝකෙට ගෙනියන තාත්තයි දුවයි සමග එකතු වෙන්න කියලා..